ඩ හාර්ට්ෂෙල් තෙරපින් කියන මේ ඉබ්බු වර්ගයේ බිත්තර දාපු දින සිට එකන්නේ මාස හතරයි දින අටක් පුරා ඒ බිත්තර අපි පස්සට තියලා ආපු පැටව් හතර දෙනා තමයි මේ ඉන්නේ. කියන්නේ අපිට බිත්තර පහක් හම්බුණා. ඒ පහෙන් එක බිත්තරයක් සම්පූර්ණයෙන්ම සවුත් ප්‍රතිපයි කියන්නේ එක පැටියා එන එන්න විදිහක් නැති බිත්තරයක්. ඒකේ ඉතුරු හතර දෙනා අපි මේ ලබා ගත්තයි පැටව් හතර දෙනා සිම් කරදරයක් නැති වෙන්න. ඉතින් ඒ මාස හතරයි දවස් අට පුරා අපි කරපු සියලුම වීඩියෝස් ටික මේ සමග තියෙනවා. ඉතින් ගොඩක් කරාට මේ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඇවිල්ලා අහනවා මේ ගඟ ළඟ ඉන්න නිසා මේ අය ගැන ඒගොල්ලන්ට ගොඩක් තොරතුරු අවශ්‍ය වෙලා එනවා. ඉතින් මම හිතන්නේ මේ සියලු දෙනාටම ගොඩක් වැදගත් වෙයි මේ ප්‍රොජෙක්ට් එක අපි කරපු මේ ස්පොටඩ් හාර්ට් ෂෙල් තෙරපින් තමයි මේ ඉන්නේ. මේ ගොළම් බිත්තර වලින් ආපු පැටව් දැන් අද වෙනකොට පැටව් ආපු දින සිට සතියකුත් පහු වෙලා ඉතින් අද තමයි මේ ගොළම් අපි නිදහස් කරන්න යන්නේ ගඟට. මෙච්චර කල් බලාගෙන නිදහස් කරනවා මොකද විශේෂයෙන්ම මේ බිත්තර ගැන කිව්වොත් එහෙම මේ බිත්තර දාපුවාම මේ කබරයාගෙන් තමයි ගොඩක්ම මේ ගොළන්ට හානි වෙන්නේ. බිත්තර හොයාගෙන ඇවිල්ලා ඒගොල්ලන්ට ඉවතින් නිසා මේ බිත්තර ගිල දමනවා මේ කබරෙන් විසින්. ඉතින් ඒ නිසා ගොඩක් අමාරුයි අපිට මේගොල්ලන් වඳ වෙලා යන జాතියක් විදිහට තමයි මම හිතන්නේ නම් කරලා තියෙන්නේ. ඒ නිසා අපි බැලුවා මේගොල්ලන්ව කොහොමද සංරක්ෂණය කරන්න කියලා. ඒකේ පළවෙනි පියවර වශයෙන් අපි අතිසාර්ථකව මේ පැටව හතර දින අද දින නිදහස් කරනවා මේ මහවැලි ගඟට.